आई बुआ मैं तो नहीं मना रची मम्मी पार लेसन नहीं कहीं तो बोला था नाइन्थ की न कोड देगा ना बोला किया देने नाइन्थ की बुआ मैं बोल अन्ना एक के इंदा नमः वे निकट गणना करने सर का पारित सवाल है CDEFGAB में नमः गणना कर पाओ नाइन्थ नोट ने बोला एक अदमा नाइन्थ अभी आप ये क्रम देखकर भाव इच करने के नहीं मैं नाइन्थ की बुआ मैं सामान अभी डोमिनेंट नाइन्थ मेजर नाइन्थ के रस क्रम देखकर भाव इच डोमिनेंट नाइन्थ की बुआ मोगुल अनिवार्य था ना डोमिनेंट सेवंथ का एड बिला नाइन्थ के एड बिल मेजर नाइन्थ की बुआ मैं मेजर सेवंथ नोट है ना बी नोट है एड अदमा नाइन्थ नोट है एक निशा मैं मोगुल ने किया ना यहाँ कार्य मतलब दिया ने मैंने मेन किया मोहतन माइनस आ मेज के लिए कॉर्ड्स जात दिया तीनों ने माइनस मेज के लिए වතන C minus E major. ඒක නිසා මෙතනින් පස්සේ ඕගොල්ලෝ දැනට පාවිච්චි කරන්න minor code එකට අපි කියන C minor කියලා කියන්නේ major code එකට major කියන්නේ නැතුව ඉන්නකෝ. අර C minor මේක C, ඊට මේක D, මේක F. අපි දන්නේ එක major කියලා. ඒකට කියන්න එපා කියලා කියන හේතුව අපි හැමතිස්සම ගණන් කරද්දී 7 වෙනි note එක තියලා නේද C වලින් අතු B note එක. අපි ඒකට major කියන නම තමයි code සදති පාවිච්චි කරන්නේ. हम कोड हतनी नोट अब मेज गिना का यूज कर अब सी मेज गिल पाविच सी मेज मेज से बंद किया सी मेज से बंद सी किया सी मेज गिने का पाविच सी मेज से बंद किया मेज से बंद अभी तो डी माइन मेज से बंद किया डी माइन वाले मेज से बंद नोटे तो अभी माइन गिने का यूज कर मेज से बंद किने का पाविच එතකොට මේජර් කියartifactId මේජර් කෝඩ් එක කළාද අපි මේජර් කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ අතන නෝට් එකේ මේජර් කියන නිසා නේද C මයින අල්ලපුවාම අපි මයින වලට කියන මේජර් සර් නෝට් එක අල්ලපුවාම C මයින මේජර් සර් අපි මේජර් කෝඩ් එකට අල්ලපුවාම C මේජර් කෝඩ් එක අල්ලපුවාම අපි කියන්නේ C මේජර් මේජර් සර් කියලා C මේජර් කියන කැලේ එතනින් කපලා අර කෙරවල මේජර් කියන එක එකතු කළා තමයි සර් කියන්නේ ඒක නිසා දැන් අද ඉඳන් ගොඩක් ඕගොල්ලෝ कलपना करें मैन वाले मैन की मेज वाले मेज की सी इतकोट मेज की नोट की एडन हेमतन को हदागन लेसी पेटली वंकी नईन्त विशेष वाली मत सस्पेंड पड़ता सस्पेंड पास नईन नोट नईन नोट वेडी हिता कर कल बल देखने सी स्केल सीडीईएफजी वाले गण मेम एक दिख तुन हतर हत अट नमे नमेकि नमे अट नईन्त अच्छा उल्लू नमे अट नईन्त यह ना सी वैलट मे मे पत्ति नईन्त मे नाइन्थ के एड नाम अब मेट की ना सी एड सी वेलट एड एड नाइन्त सी एड नाइन्त बहुत सिंपल सी मेज एड नाइन्त ओगल मंग रिसल की मेज की निकट अभी सी सी की अन्ट सी मेज की अन्नी पादन मेकट मैन सी मैन मैन की अने सी मेज इकट मेज की अंत पाकल दी की अने एक दिख तुन हतर पहा हय मे हत की नोट टिकट ओ नम स्केल मेज स्केल हतनी नोट टिकट की तपि मेज की हंधुंडी इतकोटे मे सी मेज सेवन अभी सी मैन मेक मेज सेवन नोट टेको अभी तमें सी मैन मेज से अब मेकट अभी सी मैन की मेज से बंदी अब मेकट की अने सी मेज मेज से बंदी अने एक मेकट ओगुल हेमतीसमें मेज की पावच नीका सी की अंदर सी मेज से मंकी अने पाल सी एड नाइन इतकोट मेन मे सेवन नोट टिकट अभी दिन मे सेवन नोट मुखदे एक दिख तुन हतर पा हय मेज से वन एक फ्लैट नोट डोमिनेंट से वन मेन मे डोमिनेंट से वन नोट एड कर मेन मे डोमिनेंट से वन नोट मंग मे फर्स्ट इनोवेशन मे खाते मम मेन मेतनी सी आर मे नोट हम तिना इंग्रीजी आलिए इतकोट मेक डोमिनेंट से वन
එහෙනම් මේක එකතු වුණාම C dominant ninth මෙන්න මෙයාට dominant කියනවා මෙයාට මේජ් කියනවා ඔන්න ඔක මතක තියාගන්න මෙයාට dominant හැමතිස්සම මේ 7 note එක අහුනොත් අපි යාට කියන dominant මෙන්න මේ 7 වෙනි note එක අහුනොත් මේජ් කියනවා ඔන්න ওই දෙක තමයි මතක තියාගන්න එතකොට C dominant ninth අපි මේකට මේක විතරක් ගැහුවොත් C වල first inversion එක C වල first inversion එක විල මේ 9th එක විතරක් ඇඩ් කරොත් C add 9th මම ගොඩක් පැහැදිලි නෑ ලොකු විස්තරයක් නෑ ඕකේ තියෙන විස්තරය මෙහෙම දැන් ඔයා 9th note එකට එක එක ඉව ඇඩ් කරගන්නවා ඕක තමයි තියෙන්නේ ඔළුවට ගන්න ඕන තියෙන්නේ මොකක්ද C minor එතකොට මොකද කරන්න බුණා මෙහි මෙහි 9th එක වනද මේ 9th එක වනද මොකද කරන්නේ C වලට මෙතනම තියන්නේ 9 note C එතකොට minor වලට 9th එක නෝ C minor 9th C minor add 9th කිව්වොත් කමන්නේ C minor 9th C minor වලට දැන් ඔන්න දැන් ඔළුවට ගන්න ඕනේ 9th එක ඇඩ් වුණා C minor වලට 9th එක ඇඩ් වුණා මේ දෙන්න ඉන්නවනේ මේ දෙන්න නම් දෙකක් තියෙනවා මම කිව්වා C minor dominant මෙයා dominant හින්දා dominant 9th C minor major 9th එනවා මෙන්න එකයි මේජ් කිව්වා නේද C minor major 9th 9th මෙයා දැන් මොකද C minor 9th ඇඩ් ගන්න 1 2 3 4 5 6 6 කියන්නේ 6th C වලින් 6th note එක. එතකොට C minor 6th C minor 9th ඇඩ් 6th C minor ගණන් කරන්න major වලින් 1 2 3 4 4 කියන suspendant C minor 9th ඇඩ් sus 4 දෙන්න C minor 9th වලින් යන්නේ major 9th වල major වුණා තියෙනවා C add 9th sus 4 මේක දැක්කම සමහර උඩ ගියේ මෙහෙම කෝඩ් එක උඩ තියෙනවා හැබැයි මෙහෙම මෙහෙම තමයි කෝඩ් එක හැබැයි අපි ඉන්වර්ෂන්ස් වෙනස් කරලා ගන්න අපි මෙතනින් මේ දෙක ගහලා මේ පැත්තෙන් අල්ලන සස් නෝට් එක මෙතන මෙහෙම ගන්නට දැන් අද්දගෙන පෙන්නන්න දෙන්නේ නැහැ කැමරාවලින් ඉන්නවා C 9th මෙතනින් ගාලා අපි මෙතනින් ගන්න පුළුවන් මෙහෙම තව එකක් ඇඩ් කරලා මෙහෙම ගන්න පුළුවන් මේ නෝට් ටික ඇඩ් වීම තමයි අවශ්‍ය වෙන්නේ හැදෙන විදිහ එහෙම එතකොට මම C add 9th add C add 9th add 6th C add 9th add major 7 C add 9th sharp 5th නැත්නම් augmented 5th එනවා ඔය විදිහට තමයි 9th එකෙන් chords එදිනවා තව ගොඩාක් තියෙනවා දැනට ඔය ටික ඔළුවට ගන්නකෝ මම මේ ලෙසන් එක පස්සේ තෝරන්ට තව පොඩි කාරණයක් ගැන අහනවා මේ කියන කාරණා මේ මගේ පෞද්ගලික මනුෂ්‍යත්ව ක්‍රිය තරහක්වත් මොකක්වත් තිබෙන නෙමෙයි මම මේ කියන්නේ අලුතෙන් බෑන්ඩ්ස් පටන් ගන්න කට්ටියට බෑන්ඩ් කරන කට්ටියට දැන් මේ ශේත්‍රී යම් කිසිම ප්‍රසිද්ධ හොඳ ටැලන්ටඩ් කියන දැන් ශේත්‍රී ඉන්න කට්ටියට නෙමෙයි මම උගන්න බැරි කට්ටියටනේ ඒගොල්ලන්ට මම මේ කියන්නේ ඕගොල්ලෝ බෑන්ඩ් එක කරද්දී ඕගොල්ලෝ මෙන්න මේ කරුණු ගැන පොඩ්ඩ සැලකිලිමත් වුණොත් ඕගොල්ලන් අනාගතයට අනාගතේ හොඳ ඕගොල්ලෝ දන්නවද බෑන්ඩ් ෆිල්ටින මැනේජර්ලා ඒ කොට්ටාශය හරිම හොඳම සහ හොඳම භයානක කොට්ටාශය ඒගොල්ලෝ තෝරගද්දී ඕගොල්ලෝ කල්පනාද කල්පනාද කල්පනාකාරී ලෙස බෑන්ඩ් මැනේජර් කෙනෙක් තෝරගන්නවා ඒක අනිත් පැත්තෙන් බෑන්ඩ් මැනේජර් කෙනෙක් කිව්වද බෑන්ඩ් එකේ ප්ලේයර්ස්ලා තෝරගන්නේ ඌ වෙන්න ඕන හරිනම් ප්ලේයර්ස්ලා මැනේජර් කෙනෙක් තෝරගන්නවා මොකද එහෙම වෙන්නේ මැනේජ් කියන්නේ මොකද්ද මට යාළුවෙක් හොඳට ඒක පැහැදිලි කරලා දුන්නා මැනේජ් කියන්නේ මොකද මැනේජ් කල්මනාකරු
කලමනාකරුගෙන් කලමනා සපයන්න. හරි. එහෙනම් බෑන්ඩ් එකට කලමනා සපයන කෙන ගන්න ඕන. කලමනා තියෙන කලමනා ගිහිල්ලා පැක් කරලා ගිහිල්ලා අංගලා ගොඩ ගාලා කාටවත් පාවිච්චි කරන්න බැරුව ඉන්න තියෙන එක නෙමෙයි. එතකොට කලමනාකාරයේදී වැඩි. තේරෙනවා. එතකොට ඕගොල්ලෝගේ මැනේජර් අතේ කොටසක් තියෙනවා බෑන්ඩ් එක උඩට ගෙනීම සහ එතනම හිර කරලා තබා ගැනීම. ඒ වගේම තියෙනවා. ඒක තමයි බෑන්ඩ් එකට මැනේජර් කෙනෙක් තෝර ගන්න ඕන බෑන්ඩ් එකේ කට්ටිය මැනේජර් කෙනෙක් තෝරගත්තොත් ඕගොල්ලෝ දන්න මේ මිනිස්සු මේවා ඉන්නේ. හැබැයි මැනේජර් කෙනෙක් ඕගොල්ලොම තෝරගත්තොත් මොකද වෙන්නේ? ඒ කියන්නේ ඉතින්. ඕගොල්ලෝ දන්න මම අත්දැකීම දන්න මේ කාරණා. ඒක මම උනන්ද කියන්නේ. මැනේජර්ට හැකියාව තියෙනවා නම් බුකින්ස් ගන්න. එකියා ඒ දෙක කරයි. හැබැයි එයාට පුළුවන්කමක් දෙනීමක් තියෙනවා නම් බෑන්ඩ් ප්ලේයර්ස්ලා ඉගෙන ගන්න මාර්ග යොමු කරන්න. මැනේජර් වෙන්නේ කලමනාසපයන. එහෙනම් මම ක්ලාසස්ද නැත්නම් තාක්ෂණය ගැනද අපි හිතමු රෙකෝඩින් සොෆ්ට්වෙයාර් දන්නේ නැති ආසි කෙනෙක් ඉන්න බෑන්ඩ් එකට. ඒව ඉගෙන ගන්න උගන්න වීඩියෝ වීඩියෝ පැත්තේ ගන්න. මොකද සිංගින්න මෙයා වොයිස් ට්‍රේන් වලට යවන්නේ. එහිම එයාට හැඟීමක් සහ දැනීමක් තියෙනවා. එයා දන්නේ බුකින් ගන්න විදිහ. එයාට මොකද වෙන්නේ? අරක බෑන්ඩ් එක කාලයක් යනවා ඒගොල්ලන්ට ඒ එක්ස්පීරියන්ස් අරන් ඒගොල්ලෝ තම තමන් ඉගෙන. ඒ මැනේජර්ට මොලයක් තියෙන ඔළුවක් තියෙන නේ වැඩි කරන. බෑන්ඩ් මැනේජර් කෙනෙක් මොකද බෑන්ඩ් මැනේජර් කෙනෙක් සාමාන්‍ය අපි දාගෙන තියෙන්නේ මේ අර වැඩි කරන මේ වැඩි කරන බුකින් එක ගන්න හරි මෙහෙම විතරයි. එයාට පුළුවන් කෙලින්ම එයාගේ ක්‍රියාකලාපය බෑන්ඩ් එක හිම එක තැන නවත්තලා දෙන්න ඕන. මොකද ඒගොල්ලෝ හිතාගෙන ඉන්නේ යුතුයකම හිතාගෙන ඉන්නේ ඒගොල්ලෝ දන්නේ බුකින් එක කරන් දෙන එක විතරයි. බුකින් එක කරන් බෑන්ඩ් එකට දුන්නාම හරි බුකින්ස් ගත්තාම හරි එඳුන් ටික කරිමෙලයි කියලා දුන්නාම ඒකම වැඩි ගොඩ එයා තමයි මැනේජර් කියන්නේ. මට 80 පෙටි ගොඩක් කාරණා තියෙනවා මැනේජ් කියන්නේ. මැනේජ් කරන්න. බුකින්ස් ගන්න එක පැත්තක දෙන්න හරි බුකින්ස් ගන්න ඕන. නාද ඒගොල්ලන්ට එඳුන්ද යන වාහන ඒ පැත්ත සපෙන්න ඕන. ඒක බෑන්ඩ් එකකින් පිටස්ත බෑන්ඩ් එකට ප්ලේයර්ස් ලගේ මානසික මට්ටම තියා හදන්න තියෙනවා. මොකද ඒගොල්ලන්ට ප්‍රැක්ටිස් වලට ආවට පස්සේ එයා පුළුවන් ඒක කෑම බීමද ට්‍රාන්ස්පෝර්ට් එක පුළුවන් ට්‍රාන්ස්පෝර්ට් එක සල්ලි නැති වෙන පුළුවන් මනුස්සයන්ට ඒක මැනේජ් කරන්න. විශේෂ ඒගොල්ලන්ට පෞද්ගලික ඉගෙන ගන්න ආසාවක් තියෙනවා ඒකට කොහොමද කරන්නේ ඒව දෙන්න ඒ වගේ ඒවා සපෝට් කරන මැනේජර් කෙනෙක් තමයි ඕගොල්ලෝ තෝරගන්නේ. ඒක අනිත් පැත්ත උන ලෙඩි මැනේජර් ඕගොල්ලෝම තෝරගත්තොත් ඉතින් මැනේජර් කව මැනේජර් එක දෙයයි නෑ හිතන්නේ. ඒකට ඕගොල්ලෝ අහුවෙ. එක්ක එක්ක සල්ලිකාර. ඕගොල්ලන් බෙල්ල පාගගෙන මේව කරම උඹලට පඩි දෙනවනේ. ඉතින් ඉවරයි. සල්ලි නිසා යට වෙලා ඉන්නේ. ටික කාලෙ ඉන්න බෑන්ඩ් එක හිර වෙලා යනවා. ප්ලේස්ල හිර වෙලා ටික කාලෙ ගියන කඩන. ඕගොල්ලෝ හිතන්නේ මේ දැන් ඕගොල්ලෝ දැන් ඕන් බෑන්ඩ් එක කරද්දී ඕගොල්ලෝ බෑන්ඩ් මැනේජර් කෙනෙක්. මනුස්සයෝ කියවල උදව් කරනවා හරි. ඕගොල්ලන් බෑන්ඩ් එක උඩට ගන්න. සපෝට් එක දෙන්න කියලා හරි අපි කන්සර්ට් එකක් ඕගනයිස් කරා. අපි හරි කන්සර්ට් එක මැනේජ් කරනවා කියන්නේ සවුන්ඩ් වලින් ගානක් තියන්නේ. ඒ හරි. ඒ වගේ අපි දන්නේ මේ සවුන්ඩ් වලින් ගානක් තියන්නේ. පුළුවන් නම් හොටෙල් එකකින් ගානක් තියන්නේ. අර මිනිස්සුя කරන්නේ උදව්වක්. මේ මිනිස්සුя දන්නේත් නෑ. ඒ මැනේජර් හොඳයි. යටින් ගේම් දෙනා ඒ උදව් කරන මිනිස්සු දන්නේ නෑ බෑන්ඩ් එක දන්නේත් නෑ. ඒම මැනේජර්ලා ඉන්නේ. ඒක නිසා ඕගොල්ලෝ බෑන්ඩ් එක තෝරගද්දී බෑන්ඩ් එකට මැනේජර් කෙනෙක් තෝරගන්ති පුරාගෙන මැනේජර්ස්ලම නම් දාගන්න එපා. මැනේජර්ට දැනීමක් තියෙන්න. මැනේජර්ට වටිනාකමක් තියෙන්න. ප්ලේයර්ස්ලගෙන් ඒගොල්ලන් ටැලන්ට් එක ගන්න. දැන් අපි හිතමු ප්ලේ කෙනෙක් ඉන්නවා බේස් ගානෙක් ඉන්නවා අපි හිතමු කම්පියුටර් සබ්ජෙක්ට් එක අපි හිතමු රෙකෝඩින් පැත්ත කියලා. රෙකෝඩින් පැත්තට දක්ෂ. දක්ෂයි නම් එයා මොකද කරන්නේ? එයා පුළුවන් නම් එයාට සපෝට් එකක් දෙන්න ඕන රයිට් වා මෙන්න මේ පැත්ත කරන්න. වාරම් කොහොමද කරලා අපි වාට මේවා ආරම්භ දෙන්න වා මේ පැත්තෙන් ඉදිරියට එන්න. ඒකෝ අපි වෑන්ඩේට යහපතයි. එහෙම නෙමෙයි දැන් මැනේජර්ස්ලා කරන්නේ. තීන දේ තරම් ගිහින් හංගල කරලා වහල කරලා තියෙනවා. උන්ට ගන්නම් වෙන්නේ ආයි. ඇයි? මේ මිනිස්සුන්ට තේරෙන්නේ කරන්නේ කරන්න දෙන්නේ. ඒ වගේ මැනේජර්ලා තියෙනවා. ඒක නිසා ඕගොල්ලෝ කල්පනාකාරී වෙන්න ඕගොල්ලන්ට සුදුසු හොඳ ඕගොල්ලන්ගේ බෑන්ඩ් එක උඩට ගෙනියන්න පුළුවන් මානසික මට්ටමක් තියෙන. බෑන්ඩේට ආදරය කරන සවුන්ඩ් වලින් හරි මේ හොරගම් කරන්නේ නැති මොනවා හරි බුකින් වලින් හොරගම් කරන්නේ නැති ඕගොල්ලෝම පාගගෙන ඉන්න ට්‍රයි කරන්නේ නැති බෑන්ඩේට ආදරය කරන උදව් කරන මනුස්සෝගේ යටින් වඩා වඩා ගන්න නැති ෂෝ එකක් කරන වැඩියෙන් සල්ලි අරන් බුකින් ප්ලේයර්ස්ලට අඩුවෙන් නොදෙන ප්ලේයර්ස්ලට ආදරයෙන් සලකන උඩින් එක යටින් එකයි නැති හොඳ මැනේජර් කෙනෙක් නිතරම මැනේජර් කෙනෙක්ට
ඕගොල්ලන්ව තෝරගන්න කෙනෙක්ට මම නම් ඉච්චර සතුටුනේ. ඉච්චරයි හරියන්නේ. මොකද අපි දන්නේ නෑ යාගේ ස්වභාවය. මම මේ කියන්නේ ඒක. එහෙම ස්වභාවයක් කට්ටිය ඕන තරම් ඉන්න නිසා මම මේ කියන්නේ. අත්දැකීම කියන්නේ. ඒක නිසා බුකින් ගන්න අත්‍යවශ්‍යයි. හැබැයි ඒ වගේම බෑන්ඩ් එකේ ප්ලේයර්ස් ලගෙන හිතන්න ඕන. ඒගොල්ලන්ට සල්ලි අරන් කීයක් කර දෙන එක විතරන්නේ. ඒගොල්ලන්ව මානසික මට්ටමේ ඉඳන් උඩට අරන් ගියොත් තමයි ටැලන්ට්ස් ඒගොල්ලන්ට වර්ධනය කරන්න අවස්ථාව දුන්නොත් ඉගෙන ගන්න අවස්ථාව සලසලා දෙන්න. එයාට බැරුණාට කවන්නේ. එතකොට ඉරිසියාවක් ඇති වුණොත් අපෝ මුන්ට මොනවටද මං කරන්න කියලා එතන ප්‍රශ්නේ. මොකද බොබ් මාලි ප්‍රසිද්ධ වුණාට බොබ් මාලිගේ මැනේජර් ප්‍රසිද්ධ වුණේ නැහැ. බොබ් මාලිව වේලස් බෑන්ඩ් එක මැනේජර් කරන්න ගිහිල්ලා කන්සර්ට් අරන් අරමෙන්ද ඒගොල්ලෝ මැනේජ් කළා කොහොම හරි ඒගොල්ලෝ උඩට අරන් ඉන්නේ සපෝට් එක දෙන්නේ. එතනදී මැනේජර්ට ඉරිසියාව කරනවා අපෝ මේ බොබ් මාලි මේ මොනවා ප්‍රසිද්ධ නැන්නේ. ආව කිසිම එකක් දන්නේ නැහැ වැඩන්නේ නැහැ කියලා එහෙම හිතුවනම් දැන් මොකද වෙන්නේ? එහෙම අර ඉරියාකාර මානසික හැඟීමක් තියෙන මැනේජර්ස්ලත් එක්ක වැඩ ගන්න බෑ. ඒ නිසා ඕගොල්ලෝ කල්පනාකාරී වෙන්න. ඕගොල්ලෝ මැනේජර් කෙනෙක් තෝරගන්න වැඩි හොඳ නෑ. මැනේජර් කෙනෙක්ට ඕගොල්ලොම තෝරගන්න වැඩි හොඳයි. ඕගොල්ලෝ ඕගොල්ලන්ට ගැළපෙනවා වගේ ඕගොල්ලන්ට ආදරෙන් සලකන ඕගොල්ලන්ට හොඳට සලකන ඕගොල්ලන්ට ටැලන්ට්ස් වලට ගරු කරන ඒවා උඩ දාගන්න උදව් කරන ඒවට ඊර්ෂ්‍යා නොකරන පුරා නොකන උරෙන් කන්නේ අට ගහන්නේ උඩි මූණට හොඳ මූණක් වෙන යටින් ගේම් දෙන්නේ නැති ඉන්න මිනිස්සුන්ගේ බේල පාගෙන ඉන්නේ හොඳ මැනේජ්මන්ට් තුරයි. ඒතකොට බෑන්ඩ් එක ගොඩ